ගොඩක් කොණ්ඩේ මසාජ් කරන්න නැහැ සාමාන්‍යයෙන් විනාඩියක් විතර පොඩ්ඩක් මසාජ් කරලා මසාජ් කරා කියලා මේ යනකම් මගේ කොණ්ඩේ මේ විතර ගිහිල්ලත් නැහැ. අනේ මන්ද රෝස්මරි නම් කොණ්ඩේට පාවිච්චි කරන්න මම කොණ්ඩේට ආදරය කරන එන්ජි කෙනෙක් නම් මේ ඇප්ලයි කරලා සෝදා තික් ගියා මේ වගේම කොණ්ඩ ප්‍රමාණයක්. ඊට පස්සේ මේ දැන් කොණ්ඩේ වේලුණයින් පස්සේ කොණ්ඩේ හොඳටම වේලිලා තියෙන්නේ. කොණ්ඩේ වේලුණයින් පස්සේ කොණ්ඩේ පිවිලාදි තමයි මෙච්චර ප්‍රමාණය. හරි ඉතින් මේ පැත්තෙන් පේනවා ඇති මම කොහොමද මේක හදාගත්තේ කියලා. ඉතින් ගොඩක් කට්ටිය මගෙන් ඉඳලා තිබ්බා මේ කොණ්ඩේ සුදු වෙනවට ට්‍රීට්මන්ට් එකක්. ඉතින් සර්ච් කරගෙන යද්දී රෝස්මරින් ගොඩක් හොඳයි කියලා දැනගන්න හම්බුණා. විශේෂයෙන්ම කොණ්ඩේ සුදු කොණ්ඩේ කළු වෙන්න වගේම ඉක්මනින්ම කොණ්ඩේ කළු කර ගැනීමේ හැකියාව තියෙනවා. වගේම කොණ්ඩේ යන එක නැති වෙනවා. ඩැන්ඩ්‍රොෆ් වගේ තත්ත්ව පාලනය වෙනවා. ඒ දෙකම කොණ්ඩේ එනවා. කොණ්ඩේ මහත කරගන්න පුළුවන් කෙරෙදි. මේකෙන් මට නම් උනේ තිබ්බ කොණ්ඩේ ගියා. මං හිතන්නේ මෙතන නාන වෙලාවෙත් කොණ්ඩේ ගොඩක් ගියා. මං හිතන්නේ මෙතන කොණ්ඩය අද කේස් ගස් සූත්සියකට එහා පැත්ත ගියා. ඉතින් වලටම පේනවා ඇති. අපි ගලවලා ගමුකෝ. මෙහෙම තියෙද්දි පේන්නේ නැහනේ. ඉතින් මගේ channel එකේ ගොඩක් ඉන්නේ කොණ්ඩේට ආදරය කරන ඒන්ජල්ස්ලා ඔන්න යාළුවෝ වෙනම තමයි මේ වීඩියෝ එක ගෙනාවේ. නැත්නම් මම මේ වීඩියෝ එක මෙහෙම ගේන්නේ නැහැ. ඉතින් මෙතන තියෙන කෙස් ප්‍රමාණය පේනවා ඇති ඔයාලට. ඉතින් මේ තියෙන්නේ මම කොණ්ඩය මේ ඔය ඔයිල් එක කොණ්ඩේ ගන්න කලින් මගේ කොණ්ඩේ තිබ්බ ප්‍රමාණය. ඉතින් මොනවාද පාවිච්චි කරේ රෝස්මරින්. ඉතින් ගොඩාක් හොඳයි. ඉතින් මම දන්නේ නැහැ මොකක්ද උනේ කියලා. අනිත් දේ තමයි ගෑවට පස්සේ මේ මගේ කොණ්ඩේ මේ ඔළුව ටිකක් ඔළුවේ කැක්කුමක් ආව. පොඩි ඔළුවේ කැක්කුමක් වගේ ආවා. ඒත් එකම නිකන් මේ හරිය එහෙම චුට්ටක් රිදෙන්න ගත්තා. හැබැයි එක විශේෂ දෙයක් තියෙනවා කොණ්ඩේට ෂයින් එකක් ඇවිල්ලා කොණ්ඩේ රිලැක්ස් වෙලා වගේ දෙයක් තියෙනවා. හැබැයි ඉතින් හිතුවටත් වඩා කොණ්ඩේ සෑහෙන්න ගියා. ඉතින් මම කියන්නේ කවුරු කොහොම කිව්වා කොණ්ඩේ ගොඩාක් කරනවා ගොඩාක් හොඳයි කියලා කිව්වා රෝස්මරි ඔයිල් එකක් නම් කොණ්ඩේට පාවිච්චි කරන්න එපා. ඉතින් ඒක තමයි මට ඒන්ජල්ස්ලාට කියන්න තියෙන්නේ. ඉක්මනින්ම हेयर ට්‍රීට්මන්ට් එකක් අරන් එන්නම්. කොණ්ඩේට ආදරය කරන ඒන්ජල්ස්ලා මාත් එක දිගටම රැඳිලා. හරි එහෙනම් අයි මේ වගේ ලස්සන වීඩියෝ එකක් හරි සතුටින් ඉන්න ගිහින් එන්න.